Hey, it's Hannah. Hannah Baker. Then adjust your whatever device you're hearing this on. මට හම්බුණා ටේප්ස් වගේක්. ඒ ටික තමයි මම දැනුත් අහා හිටියේ. මේ තමයි 13 reasons why. Sooner or later, the truth will come out. මේ සීරිස් එක ඩිරෙක්ට් කරලා තියන්නේ බ්‍රයන් යෝකි. ඒ වගේම මේකේ කාස්ට් එක විදිහට ඉන්නවා ඩිලන් මිනට්, කැතරින් ලැංෆර්ඩ්, ජස්ටින් ප්‍රෙන්ටිස්, රෝස් බට්ලර්, ක්‍රිස්ටියන් නවාරෝ. ඇතුළු අලුත් මුහුණු ගොඩක් අපිට මේ කතාවේ දකින්න පුළුවන්. ටීවී සීරිස් එක ෆස්ට් එපිසෝඩ් එකේ ඉඳලා සීරිස් ෆිනාලේ, ඒ කියන්නේ ෆයිනල් එපිසෝඩ් එකට වෙනකන් මග නොහැර බලනවා කියන්නේ ඒ කතාව බොක්කටම වැදුණ එකක් වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් ඒ කතාව සුපිරි කතාවක් වෙන්න ඕනේ. ඒ වගේ මේ වගේ කතාවක් එක දිගට බලලා ඉවර කරපුවාම ඒ දැනෙන ෆීලිං එක සල්ලි වලට ගන්න බෑ. ඇත්තටම ඒ ෆීලිං එක මාරයි. මාර නොස්ටැල්ජික් අමුතුම ෆීලිං එකක් තමයි ඒක. ඉතින් මේ කතාවත් මට ඒ විදිහේ කතාවක්. ඒ වුණාට කවුරුත් දන්න විදිහට කට්ටිය කතා කරන විදිහට සීසන් 1 තමයි පට්ටම. මාරම රෝ ස්ටාර්ට්අප් එකක් තමයි සීසන් 1 එකේදී මේගොල්ලෝ මේ කතාවට අරගෙන තිබ්බේ. මං හිතන්නේ ඒ වෙද්දී මේ කතාව තමයි මුලින්ම ඒ වගේ ටොපික් එකක් ගැන ඒ වගේ ප්ලොට් එකක් ගැන කතා කරපු ටීවී සීරීස් එක. ඉතින් ඒ මාරගතිය පහුවෙද්දී, ඒ කියන්නේ සීසන්ස් අලුත් සීසන්ස් වලට කන්ටිනියු වෙද්දී මේ කතාව ඇතුලේ තිබ්බේ නැහැ. අර වන් එකේ තිබ්බ තරම් බලන්න තියෙන ආසාවක් එහෙම ඇති වුණ නැහැ කියලා සමහර කට්ටිය මේ කතාව ගැන අදහස් පළ කරලා තිබ්බා. ඉතින් අපි දකිනවා ගොඩක් වෙලාවට ඒ දේ සිද්ධ වෙනවා. ටීවී සීරීස් එකකට වුණත්, මූවි එකකට වුණත් ඒ කතාවේ ක්‍රියේටර්ස්ලා ඒගොල්ලන්ට දෙන්න පුළුවන් උපරිමය සීසන් 1 එකෙන් හරි නැත්නම් මූවි එක පළවෙනි මූවි එකෙන් හරි දුන්නට පස්සේ ඊළඟට ඒගොල්ලන් සමහරක් විතර කරගන්න දේවල් නැති වෙන තත්ත්වයකට එනවා. ඒක මොකද ඒගොල්ලෝ ඔඩියන්ස් එක අල්ලගන්නේ ඒගොල්ලන්ගේ ෆුල් ඉෆෙක්ට් එක දාලා ඒගොල්ලන්ගේ පළවෙනි නිර්මාණය එළියට දාද්දි. ඊට පස්සේ ඉතින් වෙන ඩ්‍රොප්ස් එක ප්‍රේක්ෂකයෝ පළවෙනි එක හොඳට මෙන්ජොයි කරාට පස්සේ ඉතින් ඊළඟට එන ඒවා ඊට වඩා හොඳ වෙයි කියලා බලාගෙන ඉන්න හින්දා පළවෙනි එකෙන් පස්සේ දිගට ඇදීගෙන යද්දී වැටෙන පොදු සාධකය තෙවත් වවාගෙන කනවා කියන තැනට වැටුණා. ඒ වුණාට මම හිතන්නේ කම්මැලිකම පොඩ්ඩක් අතෑරලා, ඒ කියන්නේ ඩ්‍රාමා ගතිය ගැන චුට්ටක් හිතන්නේ නැතුව මේ කතාව ඉස්සරහට බලාගෙන ගියොතින් මේ කතාවේ තියෙන හරය, මේ කතාවෙන් කියන්නේ මොකද්ද කියලා අපිට හොඳට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ කතාව ගොඩක් කාලයකට පස්සේ මට හම් වෙච්ච හයි ස්කූල් බේස් වෙච්ච ටීවී සීරීස් එකක්. මම සාමාන්‍යයෙන් ඔය ටීන් වුල්ෆ් ඒ වගේ සුපර්නැචරල් පැත්තට බර හයි ස්කූල් කතා බලලා තිබුණා. ටිකක් ඩ්‍රාමා පැත්තට, රියලිස්ටික් පැත්තට වැඩි හයි ස්කූල් කතා බලනවා අඩු කෙනෙක්. ඉතින් එහෙම ඉද්දි තමයි මට මේ කතාව හම්බුනේ. ඉතින් සීසන් 1 එකේ ඉඳලා මම බලාගෙන යද්දි මම ගොඩක් මාස වුණේ මේකේ තියෙන හැනාගේ ක්ලේගේ මේ කෙමිස්ට්‍රි එක. හැනාට හොඳ යාළුවෙක් වෙද්දි ක්ලේ ක්ලේ හිතින් හැනාට ආදරය කරනවා. ඉතින් එතනදී අපි අත්විඳින දේවල්, අපිට දැනෙන දේවල් ඒගොල්ලෝ හරි ලස්සන මේ කතාව ඇතුලින් පෙන්නලා දිනවා. ඉතින් මේ කතාවෙන් මේ ක්‍රියේටර්ස්ලා පෙන්වන්න උත්සාහ කරේ සමාජය ඇතුලේ අද ගොඩක් වෙන සිද්ධීන් දාමයක් ගැන. සීසන් 1 එකේදී ඒගොල්ලෝ පෙන්වුවේ සුසයිඩ් එකක් වටා ගෙතුණු කතාවක් ගැන. ඉතින් ඒ වගේ දෙයක් කරගන්න කෙනෙක් පෙළඹෙන්නේ ඇයි, ඒ වගේ තත්ත්වයකට එයාපත් වෙන්න සමාජයෙන් එයාට ලැබෙන ප්‍රෙෂර් එක මොකද්ද, ඒ වගේ දේවල් ඒ කතාව ඇතුලේ පෙන්වලා දුන්නා. ඉතින් මේ කතාව සීසන් 1 එකෙන් පස්සේ සීසන් 4 වෙනකන් කන්ටිනියු වෙද්දී ගොඩක් අය කිව්වේ මේ කතාව ඩ්‍රාමා ගතිය වැඩි, අර මම කලින් කිව්වා වගේ මේ කතාව වවන් කනවා කියලා. ඔව්, මේ කතාව වවාගෙන කෑවා. ඒ වුණාට එහෙම දැනුනේ මං හිතන්නේ මේක ඇතුලේ ඒගොල්ලෝ කතා කරපු දේවල් ගොඩක් අයට දැනුනේ නැති හින්දා. මොකද ගොඩක් අය මේකේ තියෙන දේවල් ප්‍රැක්ටිකලි අත්විඳින් නැති හින්දා. ගොඩක්ම කිව්වොතින් ඒෂියන් කන්ට්‍රීස් වල තියෙන මේ එඩ්යුකේෂන් සිස්ටම් එකත් එක්ක ඒ වගේ දේවල් අපිට අත්විඳින්න හම්බෙන්නේ නැති හින්දා. නැත්තෙමත් නැහැ. ලංකාව ඇතුළේ මේ වගේ ගොඩක් දේවල් වෙනවා. ඒ වුණාට එළියට එන්නේ නැහැ. හැබැයි මේ කතාව ඉස්සරහට කන්ටිනියු වෙන විදිහට පහුගිය කාලේ ලංකාව ඇතුළේ අපිට අහන්න දකින්න ලැබුණු සිද්ධීන් වලට මේ කතාව ආදේශ කරගෙන ඉස්සරහට බලාගෙන ගියොතින් මේ කතාව ගොඩක් කට්ටියට මාර රිලේටිව් වෙයි කියලා තමයි මම හිතන්නේ. මේ කතාවට මික්ස් රිවියුස් එන්න තවත් හේතුවක් තමයි මේ කතාවේ සීසන් 1 ක්‍රියේට් වෙන්නේ ජේ ඇෂගේ 13 reasons why කියන නවල් එක හරහා. එක නවල් එකයි තියෙන්නේ. පස්සේ මේගොල්ලෝ ඉස්සරහට කන්ටිනියු කරද්දී මේගොල්ලෝ ජේ ඇෂට කියලා කතාව ලියාගෙන තමයි ටීවී සීරීස් එක කන්ටිනියු කරන්නේ. තවත් වෙන සිද්ධියක් තමයි ඉතින් අර පොත කියවුවට පස්සේ ෆිල්ම් එක හරි ටීවී සීරීස් එක හරි
ඒ විදිහට එන්නේ නැති වුණාම ගොඩක් කට්ටියට දැනෙන ඒ බෑඩ් ෆීලින් එක. ඒ වුණාට මේකේ සීසන් 1 එක පොත වගේම හොඳට එක්ස්පෑන්ඩ් කරලා කරලා තිබ්බා. ගොඩක් වෙලාවට වෙන්නේ පොතට වඩා ඒ එන ලයිව් ඇක්ෂන් එක ෆ්ලොප් වෙන එකනේ. ඉතින් මේකෙදි එහෙම වෙලා තිබ්බේ නැහැ. මේකේ පොත කියවපු අය සීසන් 1 එකට ගොඩක් ආදරය කරා. ඉතින් අර ඉස්සරහට කන්ටිනියු වෙද්දි තමයි ඒගොල්ලෝ ගින් ටික ටික බෑඩ් කමෙන්ට්ස් එන්න ගත්තේ. ඒ වගේම මේක Netflix series එකක්. Netflix ලා මුලින්ම ඩිසයිඩ් කරලා තිබ්බේ 13 reasons why novel එක හරහා චිත්‍රපටයක් කරන්න. ඒකට ඒගොල්ලෝ හැනා බේකගේ චරිතයට තෝරගෙන තිබ්බේ සෙලිනා ගෝමස්. පස්සේ සෙලිනාත් එක්ක මේ ගැන කතා කරද්දී සෙලිනා ස්ක්‍රිප්ට් එක කියවුවට පස්සේ සෙලිනා Netflix එකත් එක්ක කතා කරලා ඩිසයිඩ් කරලා තියෙනවා මේක මූවී එකකට යන්නේ නැතුව TV series එකක් කරන්න. ඒකේ ප්‍රොඩියුසර් විදිහට එයා වැඩ ටික බාර ගන්නම් කියලා. ඉතින් එයාගේ ඒ අපු යෝජනාවත් එක්ක තමයි මූවි එකක් නැතුව TV series එකක් විදියට 13 reasons why ඉස්සරහට ආවේ. ඒ වගේම කතා කරන්න ඕනේ මේකේ මියුසික් ගැන. කාලෙකට පස්සේ TV series එකක මියුසික් මියුසික් කියන්නේ BGM වලටත් වඩා මේකේ තියෙන sound tracks. මම මාර්ම ආස කරා ඒ වලට. දැනටත් මගේ ෆෝන් එකේ තියෙනවා. මම හැමදාම අහන playlist එකේ අනිවාර්යෙන් එකක් හරි දෙකක් හරි play වෙනවා. ඉතින් ඒ වගේ හොඳ හිට් වෙච්ච ලස්සන සවුන්ඩ් ට්‍රැක්ස් ටිකක් මේ කතාව ඇතුලේ තිබ්බා. සමහරක් කට්ටිය අහලත් නැති, සමහරක් කට්ටිය අහලා ඇති. පරණ සින්දු ටිකක් මේගොල්ලෝ ආයේ ටිකක් අලුත් කලර් එකක් දීලා පොඩි රීමේක් එකක් කරලා මේ කතාව ඇතුලට දාලා තිබ්බා. ඉතින් ඒ වැඩේ මියුසික් අතිනුත් ගොඩක් සාර්ථකයි. ඉතින් මේ සීරීස් එක හරහා 13reasonswhy.com කියලා සමාජයේ මේ වගේ අසාධාරණයන් වලට ලක් වෙන මේ වගේ දේවල් වලට හඬක් නගා ගන්න බැරුව හිර වෙලා ඉන්න අයට කතා කරන්න ඒගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න ගැටලු එළියට දාන්න මේගොල්ලෝ වෙබ්සයිට් එකක් පවා නිර්මාණය කරා. සරලම කිව්වොත් බුලින් වලට ලක් වෙන කට්ටිය අපි දන්නවා. ඉතින් දැනටත් ලංකාව ඇතුලේ නවකවදයේ කියන දේ හරහා වෙන්නේ මේ දේවල් තමයි. ඉතින් ඒව ගැන කතා කරන්න, මේ දේවල් ගැන සමාජය දැනුවත් කරන්න මේගොල්ලෝ කරපු ලස්සන කතාවක් තමයි මේක. ඉතින් මට මේ කතාව රිලේට් වුණේ එහෙම, මට මේ කතාව දැනුණේ එහෙම. මම ඒකයි කිව්වේ කලිනුත් මේක ලංකාවේ කැම්පස් ඇතුළේ වෙන සිද්ධීන් වලට ආදේශ කරගෙන බැලුවොතින් ගොඩක් අය මේ කතාව රිලේටිව් වෙයි කියලා. ඉතින් එහෙන් බැලුවොතින් ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මේ කතාව කොච්චර සාර්ථකද කියලා. ඉතින් මේ සමස්ත කතාවෙම මම ආස කරපු එපිසෝඩ් කිහිපයක් තිබ්බට මට මේකේ අයිකොනික් එපිසෝඩ් එකක් උනේ මේකේ ෆයිනල් එපිසෝඩ් එක. ඒගොල්ලෝ හරි ලස්සනට අපිට ෆීල් වෙන විදිහට අපි ඉමෝෂනල් කරලා මේ කතාවේ ඒ වෙද්දි ඉතුරුලා හිටපු කැරක්ටර්ස් ටිකව ආයේ එකතු කරලා කතාව ඉවර වෙන්න ඕන හරිම තැනින් මේ කතාව ඉවර කරා. ඉතින් මූවී එකක් වෙන්න ගිහිල්ලා ටීවී සීරීස් එකක් වෙලා මේ තරම් දුර ඇවිල්ලා මේ කතාව මේ විදිහට නතර වෙච්ච එක නම් කිසිම පාඩුවක් නැහැ. මේ කතාව බැලුවා කියලා ඔයගලන්ට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. මම කියනවා මේකේ ඩ්‍රාමා ගතියට ඔයගොල්ලෝ චුට්ටක් අකමැති වුණත් ඒ ගැන නොහිත මේ කතාව ඔයගොල්ලෝ සීසන් 1 බලලා ඉතුරු ටික බලන්න නැතුව නතර කරපු කෙනෙක් නම් සීසන් 2 බලලා නතර කරපු කෙනෙක් නම් සීසන් 4 වෙනකම් මේ කතාව බලලා ඉවර කරන්න. එතකොට ඔයගලන්ට තේරෙයි මේගොල්ලෝ මේකෙන් දෙන සමාජ පණිවිඩය ගැන. ඉතින් මේ කතාවට මගේ රේටින් එකක් දෙනවා නම් මම මේ කතාවට 7.5ක රේටින් එකක් දෙනවා. ඇත්තටම මම මේ කතාව ගොඩක් එන්ජොයි කරා. මම සීසන් 1 ඉඳලා හරිම ආසාවෙන් බැලුවා. ඉතින් ඔයගලොත් බලලා ඔයගලන්ගේ අදහස් අපිත් එක්ක කියන්න. පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. බලලා තියන අය ඉන්නවනම් මේ වෙද්දි ඒගොල්ලොත් මං කිව්ව දේවල් වලට එකඟයිද, ඔයගලොන්ට තියෙන කමෙන්ට්ස් අපිත් එක්ක ෂෙයා කරගන්න. මේ වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්න. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් මං ගිහිල්ලා එන්නම්.